භාවනා ඇල්ල. දැන් ඉන්නේ ඇල්ලේ. ඇල්ලේ ඉඳලා යන්න තියෙන්නේ. ඇල්ල ලෝකේ ප්‍රචලිත වෙලා තියෙන්නේ. තුනම යා කොල්ලේ තියෙන්නේ ඇල්ලේ. ඒ හින්දා තමයි ඇල්ල කියන එක ලෝකේ ප්‍රසිද්ධ වෙන්නේ. ඒ හින්දා තමයි සංචාරක මෙතර එන්නේ. අපි යන්නේ ඇල්ල හරහා බල්ලකිටුව පාරේ. නමුකුල. නමුකුල ගිහිල්ලා අපි නවතින්නේ අපි පස්සේ ඉස්සර කරන්න. මේ තියෙන්නේ එකම දේ සංචාරකයන්ගේ ආකර්ෂණය තියෙන්නේ මොකද එයා ඒකේ අදහස් කරන්නේ ඕසෝන් අඩුම ලෝකේ මුළු ලෝකෙම ඕසෝන් අඩුම ඇල්ලේ. අලිකොටාර කියන්නේ මොකද? අලිකොටාර ඒක නෙවෙයි. අලිකොටාර තියෙන්නේ. ආ.
මොකද වැවක් හදලා තියෙන්නේ. කතරගම. බලකට කොහෙද මේක ඉස්සර. දැන් මම බලනවා මෙතනින් ගියාම බල්ලකට පස් වෙලා යනකොට දකුණට තියෙන පාරක්. ඒ පාරේ ගියාම උඩ කන්දට යන්න පුළුවන්. කන්ද කියන්නේ හොඳ පාර. එතන ගියාම ලයින් එක ඔක්කොම පේනවා හොඳට. කතරගම වැල්ල තිස්ස අමතොට ඔක්කොම පේනවා. දැන් මේ පොඩි දෙයක් මේ කියන්න හදන්නේ පාර හරි තැනක් හරි කියනකොට මේකේ ඉන්ජිනේරින් වල තියෙන දෙයක් මේ ලේසිම විදිය තමයි බෝක්කුවේ අංකය කියන එක. මේ තියෙන්නේ 13 කිලෝමීටරේ 3 වෙනි බෝක්කුව. එහෙම කියන්න පුළුවන් නම් පාර වරදින්න ඕන කෙනෙකුට තැනක. කවුරු හරි තැනක් කියනකොට හරි මේක දැනගන්න ඕන මේ 13 බෙදීම 3 නෙමෙයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ 13 කිලෝමීටරේ 3 වෙනි බෝක්කුව. අපි ඉස්සරහට යනකොට ගන්නවා මේ 3 වෙනි බෝක්කුව ඊට පස්සේ තියෙන්නේ 13 කිලෝමීටරේ 4 වෙනි බෝක්කුව. මේක කඩන්නේ මේක තමයි හැදෙන්නේ. ඒක තමයි. අර කොල්ල කුණාම හොදලේ. හබරතව දියල තමයි යන්නේ. ඒක වැඩි කවුරුත් දන්නේ නැති තැන. ඒක අපි මෙතන දෙන්නේ කිව්වේ. දියලේ ප්‍රමාණයවත් රසවත් අපි තාම දන්නේ නැහැ. ඊළ බලමු. හැබැයි මේක සාගරේ අවදානට ලක් වෙලා තියෙනවා කොහේ. ඒ කියන්නේ අපි පාර හදලා තියෙනවා මෙහෙමයි කියලා. පාර හදලා නෑ බලමු නේ ඊළඟ කොහොමද එන්නේ කියලා. යක් අර යන්නේ අපි පෙම්බර මාම. එයා තමයි අපිට දැන් මග පෙන්නන්නේ. පෙම්බර මාම නම ඒකේ
ඉතිහාස කතා කරුවා තාම කිව්වේ නැහැ. කට්ටිය එන්නේ නැද්ද? ඒනවද මේ යක්ෂ නිසා එන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොච්චර විතර එනවද මේ මේක දන්නවද මේක? ඔව් දැන්. ඒ කියන්නේ ඇල්ලෙන් හිටන් එනවා. ඇල්ලෙන් හිටන් එනවා. ඇල්ලෙන් ඒක ඉන්නත් මේක බලන් දෙනවද? එනවා. නවතින්න දෙනවා. හරි. දැන් අපි ඇවිල්ලා අහක යනවා. ඔරිනස්ලා නවතින්නේ නැහැ. නවතින්නේ නැහැ. ඒ නවතින්නේ නැහැ. ඒක මේ පිටතයි ඒගොල්ලෝ එනවද? දැන් මේ කට්ටිය එනවා ඇල්ලට අපි ගම මෙහෙ එනවා දැන් දෙසැම්බර් මාසේ කොහමද එනවා. ඒ කියන්නේ ඇල්ලට තියෙන ළඟම තැන මෙතනද? නෑ ඇල්ලේ කට්ටිය ඉන්නවද? ඇල්ල තියෙනවා. රවණ ඇල්ල තියෙනවා. මම ඊට පස්සේ තියෙන ඊට පස්සේ මේක. ඔව්. ඒ කියන්නේ මේ පාරවල හැදෙන තියෙන එකයි. ඔව්. අපි ගොඩක් එනවා. අපි දැන් දියැල උඩට ඇවිත් ඉන්නේ විශ්‍රමාමයේ ඉන්නේ. අපි දැන් යනවා දියැල පහළින් මේ බලන්න. අපි ගිහලා බලමු කොහොමද කියලා. ලස්සන. දියැල උඩ ඉන්නේ. දෙන්නා දියැල කඩා හැලෙන්න පටන් ගන්නෙ. බලමු මෙතන කොහොමද කියලා දියැලේ ලස්සන. අපි ගොඩක් දියැලි බලන්නේ යටෙන්. දියැලි ලස්සන බයින්නේ එතකොට. මේ දියැලේ විශේෂත්වය ඒක අපි මේක තෝරගත්තා. මේක අපිට උඩේ ඉඳලා හැම ස්ටේජ් එකක පල්ලෙහාට යනකම් හදලා තියෙනවා. ඇල්ලත් එක්ක අපිට පල්ලෙහාට බයින්න. මේ වගේ දියැලක් පුඩි. දියැලක් පුඩින් නැගිනා බොහොම අඩුයි. මොකද තමයි දියැලි ලස්සන බයින්නේ යටින්. උඩේන පල්ලෙහාට යන්න මේ දියැලේ අවස්ථාව හදලා තියෙනවා. ඒ විදිහට ගත්ත නිසා හොඳට මුදුරු තියෙනවා. මේ කල්ල තමයි හොඳ වරක්. සාමාන්‍යයෙන් ඇල්ලක මේ අත්දැකීම ගන්න අමාරුයි. ඇල්ල නොදෙන්න බලන එක. ඒක අවදාන. අන්තර මේ උන්නේ යන්න බෑ ගොඩක් ඇලි. අවනාලියෙන් ගොඩක් අනුකර වෙනවා. මේ ඇල්ල අපිට මේ පහතකම හදලා කරන මෙතන ඇවිල්ලා බලන්න. ඒක නම් ඉඳක් පුළුවන් ගහනලා අවදානමක් නෙවෙයි. මේ වතුර තියෙන හොඳම වතුර තියෙනවා. ඒ නිසා මෙතන අපිට සෑහෙන වැඩ කරන්න පුළුවන්. ප්‍රදේශයක් තියෙනවා මේ ඇල්ල පල්ලෙහාට තියෙනවා. ඒක අපිට ගන්න බෑ. යන්න අමාරුයි. එන්න පහළට නම් එකක් තියෙනවා. යන්න අමාරුයි ලිස්ට් කරනවා. අපි බලමු උත්සාහ කළා පුළුවන් පහළට යන්න. අපි මේ වැඩේ